ආ චන්ද්‍රපාල මල්ලි මොකද වෙන්නේ? නෝ තියානේ මං ඔයාට කියලා තියෙනවනේ ඔය නම මට කියන්න එපා කියලා. Oh no! මේ දවස්වල හොඳට කැරට් කාලා ඉන්න ඕන. What? Bro, what are you talking about, man? ඒ මොකද අනේ මට කියන්නකෝ. ඇයි අනේ එතකොට කැරට් කෑවහම හොඳට ඇස් පේනවනේ. ඔයා කොහොමද අනේ මට එහෙම කියන්නේ? ඇයි ඔයා දැකලා තියෙනවද හාව කන්නඩි දාන් යනවා? අනේ නෝටි සමනලයා. හා. උදේ පාන්දර ආව මෙතන මට විහිළු කරන්න. ෂික් මම යනවා යන්න. චන්ද්‍රපාල අයියා චොර වුණා මේ මම පොර වුණා හැම කෙනාම එකයි කියලා තේරෙනකොට චොර වුණා. No, no, no. පොර වුණා. මම දන්නෙම නැතුව අයියා ළඟදි ඉල්ලන් කාලා. ආලියා අශෝක බාලා වගේ වූ පෙමින් බැඳීලා. Bro, what are you talking about, man? ආපෝ මේ චන්ද්‍රපාලයා අදත් පිස්සුව පටන් ගත්තනේ. ෂේප් එකේ කැපෙන්න ඕන. චන්ද්‍රපාලයා ගොබ්බෙක් කියලා හිතෙනවා නම් ලයික් එකක් දාන්න. අපේ වීඩියෝ එක එහෙනම් මෙතනින් ඉවරයි. Emotional damage. මේක බලලා හිතින් හරි කටින් හරි හිනා වුණා නම් වීඩියෝ එකටත් ලයික් එකක් දාන් යන්න. අදට ගිහිල්ලා එන්නම්.